අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා බිට්කොයින් chart එකෙන් මම පටන් ගන්නම් මම මේ පේන්නේ 4 hour chart එක මේ වෙනකොට හරියටම 26000 උඩට බිට්කොයින් නැවතත් ලෑන්ඩ් කරලා තියෙන බව පේන්න තියෙනවා 26 හෝල් කරාවිද නැද්ද කියන එක අපිට බලන්න පුළුවන් ඉදිරි විනාඩි කිහිපේ 26න් තරමක් පහළට ආව නැවතත් ආපහු ශනිකව 26000 හෝල් කරන බව ආපස්සට ප්‍රයිස් එක උඩට ආපු බව පේන්න තියෙනවා මේ කැන්ඩල්ගේ ලොස් ලෙවල් එක 25985යි මේ මොහොතේ 26003යි අපිට පේනවා ප්‍රයිස් එක ෂෝට් ටර්ම් සහ මීඩියම් ටර්ම් indicators දෙකෙන්ම පහළ ඉන්නේ මේ තියෙන 20 period simple period moving average එක මේ 50 simple period moving average එක මේ දෙකටම යට නමුත් strong support එකක් තියෙනවා දෙකක්ම තියෙනවා එකක් 26000 අනිත් එක 25500 region එක ඉතින් මේ supports දෙකේ අද සෙනසුරාදා දවසේ සහ මේ එළඹෙන weekend එකේ bitcoin වලට hold කරගන්න පුළුවන් වෙයිද බැරි වුණොත් ලොකු threat එකක් තියෙන බව පේන්න තියෙනවා ඒ threat එක ගැන බලනවා නම් මෙන්න මේ විදිහට තමයි threat එක ගැන කියවෙන්නේ මෙතනදී මේ analysis එක සඳහා පාවිච්චි කරන indicator එක තමයි URPD කියන්නේ UTXO realized price distribution එක කියලා bitcoin transactions සිද්ධ වෙනවා එක prices වලදී එතකොට මේ bitcoin transactions සිද්ධ වුණ price level වලදී bitcoin current holders ලා bitcoin අත්පත් කරගෙන ඒවා තාමත් වැය නොකර හෝල් කරන් ඉන්න bitcoin price levels වලට තමයි මේ UTXO realized price distribution කියලා කියන්නේ. ඉතින් ඒ price levels අනුව බලපුවම මේක වඩා පැහැදිලි chart එකක් තියෙනවා Glassnode එකේ. ඒ chart එකට අනුව මේකෙන් 25400 bitcoin වැටුනොත් ඊට පස්සේ තියෙනවා critical levels දෙකක්. ඒ critical levels දෙක තමයි 22650 සහ 29590 ඉතින් 25400 break වුණොත් 25400 break වුණොත් දැන් අපි bitcoin price එකට යමු මේ වෙනකොට 26 හෝල් කරන බව පේන්න තියෙනවා 25400 කියන්නේ මේ පහළ තියෙන white line එක යම් හේකින් එතනින් වැටුණොත් ඊට පස්සේ ලොකු threat එකක් තියෙනවා 22650 හෝ even 20590 දක්වා වුණත් ඉන්න පුළුවන් බව මේ Glassnode URPD index එකට අනුව පේන බව තමයි අලි කියන content creator ගේ analysis එක. හැබැයි අනිත් පැත්තට කියන ඒවා කියන තරම් පාසුන් සිද්ධ වෙන්නේ නැහැ කියනත් තවත් Glassnode chart ම පෙන්වන්න පුළුවන්. මේ තියෙන්නේ එවැනි crypto coin chart එකක් මේක oscillator එකක් මේ oscillator එකේ නම realized profits to value ratio කියන එක RPV කියලා හඳුන්වනවා. මේ yellow line එකෙන් පෙන්වන්නේ RPV line එක සහ ඔයාලට පේනවා නම් උඩ red band එක සහ යට green band එක මේක oscillator එකක් bitcoin price එක තමයි black line එක. ඒතකොට මේ oscillator එකේ buy zones වලට නැත්නම් මේ yellow line එක green block එකට එනකොට bitcoin price එක නැවත previous 2015 example එක මැද බැලුවොත් ඊළඟට දෙවෙනි example එක බැලුවොත් මේ purple කොටුවක් දාලා දෙනවා මැද්දේ ඒක බැලුවත් bitcoin price එක yellow block එකට ආවට bitcoin yellow line එක green block එකට ආවට පස්සේ උඩට ගිහින් තියෙනවා එවැන්නිම overbought level එකට මේ වෙනකොට මේ RPV index එක ඇවිත් තියෙන බව තමයි පේන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍ය historically 2015 සහ 19 මේ examples follow කරොත් bitcoin price එක මෙතනින් bounce වෙ යුතු බව තමයි crypto coin ගේ මතය. අනිත් කතා බලනවා නම් මේක ලස්සන chart එකක් මේක bitcoin halving එක සම්බන්ධව තව මාස 7යි දින 22යි halving එකට තියෙන්නේ. එතකොට previous අවස්ථා දෙක මාස 7යි second halving එක සහ third halving එක මාස 7යි දින 22කට කලින් bitcoin price එක ඒ අවස්ථා දෙකේදී 2015 සහ 19 මූණේ කොහොමද කියන එක තමයි මේ වම් පැත්තේ පළවෙනි මැද්ද තියෙන පළවෙනි black box එකේ පෙන්වන්නේ. ඒ මාස 7යි දින 22ක bitcoin මූණ ආකාරය 2015 මැද්දේ කොටුවෙන් පෙන්වන්නේ 2019 මේ මාස 7මාරේදී price මූණ ආකාරය ඊට පස්සේ තමයි වැදගත්ම කෑල්ල ඒ black box එක ඉවර වෙනවත් එක්කම second halving එකෙන් පස්සේ bitcoin bull run එකකට ගිහින් තියෙනවා. ඒ වගේම ඒ halving එකෙන් පස්සේ දෙවෙනි එක 2019 example එකෙත් ඒ වගේම black box එකෙන් පස්සේ bitcoin bull run එකකට ගියා. ඉතින් මේක follow කරොත් නැවතත්
2024 අප්‍රේල් 16 පස්සේ Bitcoin bull run එකකට යන්න නිමස් බව මේ cycle halving analysis එකෙනුත් පැහැදිලිව පේනවා. මේ ඊයේ දවසේ Patreon එකේ ගත්ත trade එකක් අපි trade එක enter වුණා. මෙන්න මෙතනින් trade එකට enter වුණේ. හැබැයි සෑහෙන වෙලාවක් ගියා trade එකේ result එක දෙන්න. trade එක අපිට against උත් ගියා අවස්ථාවක. නමුත් trade එක අපි stop out වුණේ නැහැ. trade එක අවසානයේ නියමිත result එක අපේක්ෂා කළ විදියට දෙන්න සමත් වුණා. අපි risk කරන එකයි reward එක 1.5 ඒ level එක reach කරා. ඉතින් ඊයේ දවසත් එක trade එකක් මම හිතන්නේ loss වුණා. නමුත් අපි සාර්ථක trading day එකක් ඊයේ දවසේ නිමා කරා. ඔයාලට interested නම් swing trade කරා. මේ දිනේ entry එක මම Patreon එකේ දාපු. මේ දිරට enter වෙන price එක stop loss එක වගේම take profit එක ඔයා profit ගන්නවා නම් profit එක ගන්න අවශ්‍ය තැන මේ සියල්ල trade එක entry එකත් එක්ක ලැබෙනවා. ඔයාලට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් Patreon කියලා link එකක් තියෙනවා මේ වීඩියෝ එකේ පහළ description box එකේ ඕන වීඩියෝ එකක මගේ පහළ description box එකේ තියෙනවා. ඒ link එකෙන් පමණක් එන්න. ඒත් සම්බන්ධ වෙන්න day trade වලට ඕන tier එකකින් සම්බන්ධ වෙන්න පුළුවන්. swing trades උත් අවශ්‍ය නම් second tier එකකින් උඩට සම්බන්ධ වෙන්න කියලා මතක් කරනවා. overall market එක බැලුවොත් crypto මේ වෙනකොට flat 0.04 down කියලා පේනවා. ඒ කියන්නේ market එක flat වගේම Bitcoin global market cap එක 1.05 trillion. ඒ වගේම ලොකු volume drop එකක් තියෙනවා මේ weekend එකේ. අද Saturday දවසේ volume එක බිලියන 24කට සීමා වෙච්ච බව තමයි පේන්න තියෙන්නේ. Bitcoin price එක යන්තම් 26 දැන් උඩට ඔලුව ඔසවා තියෙනවා. 26.13යි 26.13යි. Ethereum price එක 1648යි. දෙකම පසුගිය පැය 24 බැලුවොත් no change. පහළට බැලුවොත් සියලු major altcoins වල Cardano 1.4% down, Solana 2% down, Polkadot 1% up. ඔච්චර තමයි. සමස්තය flat. අද දවසේ top gainers අතර බැලුවොත් Sui ඉන්නවා 8.76% up බව පෙන්නනවා. Quant 5% up. Monero කාලයකට පස්සේ 3% up. ඔච්චර තමයි down ඒවත් Thor Rooney ඉන්නවා 7 close to 8% down. Frax 4% down. Bone ඒ කියන්නේ Shiba Inu ගේ මානිත් token එක Bone token එක 2.6 down බව පෙන්නනවා. උඩ දකුණ බැලුවොත් ඔයාලට පේනවා fear and greed index එක තාමත් තියෙන්නේ 34 වල. ඒ කියන්නේ පැහැදිලිවම fear zone එකට crypto ඇතුල් වෙලා ඉවරයි. Sui ගැන කතා කරපු නිසා chart එක බලනවා නම් මේක තමයි Sui daily අද දවසේ නැවතත් අර කලින් retest කරපු trend line එකකින් එතන fake out වුණා. මේක fake එක මීට දින 3කට කලින් fake out වුණා. නැවතත් ඒ level එකට එමින් තියෙනවා Sui බව පේන්න තියෙනවා. Ripple සම්බන්ධව වාර්තාවක් තියෙනවා. Ripple නැවතත් back under pressure බව මේ වාර්තාව කියනවා. ඒ වගේම bearsලා Ripple එක නැවත තව දුරටත් push කරමින් පහළට ඉන්න බවත් key support levels කීපයක් ගැන කතා වෙනවා Ripple එකේ. ඒකේ ප්‍රධානම support level එක විදියට සත chart එකක් තියෙනවා. අපි ඒක බලනවා නම් සත 40 region එක මේ වෙනකොට සත 52යි. මෙතිනේ key area එක 50 cents area එක whole number එක යම් එකකින් එතනින් වැටෙනොත් ඊට පස්සේ 41 cents වල support එකක් වම් පැත්තට බැලුවොත් තියෙනවා. මේ levels දෙක cripple එකට අතිශයින් වැදගත් වෙනවා. යම් එකකින් මෙතනින් පහළට වැටෙනොත් ඊට පස්සේ 7.28 විතර වෙනකන් Rippleට වැටීමේ අවස්ථාව තියෙන බව chart එක බලපුවම පේන්න තියෙනවා. ඉතින් මේ තමයි clear levels 50 cents 40 cents 28 cents. 28 වලට තරම් යාවි කියලා හිතන්න අමාරුයි. ඒකසත් පසුගිය දා නඩුවෙන් ගත්ත ගේන් එක මේකට almost අතහැරගෙන තියෙන බව chart එක බලවම් පේන්න තියෙනවා. පසුගිය දා multi sig wallet එකේ ඒ අදාළ smart contract එක තාම සැකසහිත ආකාරයට change කිරීම සම්බන්ධයෙන් market එක ප්‍රතිචාර දක්වුවා. Pepe එකට මේ තියෙන්නේ Pepe chart එක Pepe price එක නැවත මේ previous June bottom එකටම ආයමත් ඇවිත් තිනවා. Pepe ගැන වාර්තාවක් තිබ්බා. ඒකයි මම මේක chart එක බලන්න හේතුව. Pepe coin price crash, developer blames team, promises recovery measures කියලා
කෙසේ වෙතත් මේ සිද්ධියත් එක්කම ප්‍රයිස් එක 20ක් වටනවා අගෝස්තු 24 25 දවස් දෙක. දැන් සඳහන් කරනවා ලීඩ් ඩෙවලොපර් කියනවා මේ ගැන කනගාටුව පළ කරනවා වගේම නැවත විශ්වාසය තහවුරු කිරීමට අවශ්‍ය සියලු දේ කරන බව. බිට්කොයින් ඩේලි චාර්ට් එක මේ පේන බිට්කොයින් නැවතිලා තියෙන තැන ඔයාලට පේනවා. ඉතින් මේ ප්‍රයිස් එකේ උදාසීනකමට ඊයේ දවසේ තවත් හේතුවක් බලපෑවා. ඒ තමයි මෙන්න මේක ජෙරොම් පවල්ගේ අපි බලන් හිටපු මීටින් එක ඒකේ ජෙරොම් පවල් more rate hikes may be needed to curb inflation. එතකොට තරමක hawkish stance එකක ඉන්න බව පේන තිබ්බා. ඒ කියන්නේ ඉදිරියේදී අවශ්‍ය නම් තවත් 25 basis point rate hike එකකට යන්න අවස්ථාවක් තියෙන බව තමයි ඉඟි කළේ.